උසස් පෙළ විභාගයේ තිබුණත් තවමත් විදුලි කප්පාදුව සිදුවනවා. විභාගයේ ආරම්භ වීමට පෙර සිටම සිසුන් මෙන්ම වෘත්තීය සමිති සහ විවිධ සංවිධාන දිගින් දිගටම ඉල්ලා සිටියේ උසස් පෙළ සමයේ විදුලිය කප්පාදු නොකරන ලෙසයි. එහෙත් අවම වශයෙන් රාත්‍රී කාලයේ හෝ සිදුවන පැය 1යි විනාඩි 20කට ආසන්න විදුලි කප්පාදුව නතර කර ගැනීමට මෙතෙක් හැකි වී නැහැ. විභාගයට පෙනී සිටින සිසුන් ප්‍රකාශ කළේ විදුලි කප්පාදුව නිසා තමන්ට විභාගයට සූදානම් වීමේදී ගැටලු රසකට මුහුණ දීමට සිදුව ඇති බවයි. विद्युरी महाजन उपयोगीता कमीशन मे मिनिस्ट्रु इन महाजनता वे शुभ साधने वेणुवेन्द विभाग अंतिम विभाग लिया මෙතර ආගමික ස්ථානවලට සහ රාජ්‍ය ආයතනවලට කිලෝවොට් 5ක ධාරිතාවයක් ඇති සූර්ය පැනල නොමිලේ ලබා දීමට කටයුතු කරන බව රාජ්‍ය මාත්‍ය ඉන්දික අනුරුත්ත ඊයේ ප්‍රකාශ කළා. කෙසේ වෙතත් සූර්ය පැනල කර්මාන්තකරුවන්ගේ සංගමය පවසන්නේ මෙවර විට සූර්ය පැනල කර්මාන්තයත් බිඳ වැටීමට ලක්ව ඇති බවයි. රාජ්‍යනීය බලශක්ති කර්මාන්තයේ නියුළු අපිට අවුරුද්දකට ආසන්නයක් කාලයක් කිසිම ගිවිමක් කළා නැහැ. කරපු අයට මේ ප්ලෑන් තවදුරටත් කරගෙන යෑමේ හැකියාවක් නැහැ. හුඟක් වෙලාවට දැන් එක දෙක බිඳ වැටිගෙන එනවා. සූර්ය බල ශක්ති සපයන්නන්ට ගාස්තු නොගෙවා කෝල් ඩීසල් වලට මේ සල්ලි යොමු කරලා අපෙන් නිකන් හම්බෙනවා කියන අවධියක නෙමෙයි. ජාතික බල ශක්තිය අපිට සපයන්නන් අපිට අනිවාර්යයෙන්ම ගිවිමක් කරන්න වෙනවා. යථාර්ථය තමයි අපිට රුපියල් 48ක් 52ක් අතර ඒකකයක් ජනනය කිරීම සඳහා කොස්ට් එක යනවා. ඒ කොස්ට් එක ලබා ගන්න නැතුව කොහෙත්ම මේ දේවල් කරන්න බෑ. සබ්සිඩිස් බලාපොරොත්තු වෙන කට්ටිය ඉන්නවා. උදාහරණයකට පන්සල් පල්ලි ඒවා තරපිරි මැස්මේ විදුලි පරිපෝෂණය සඳහා සමාජයට ආදර්ශයක් දෙන්න ඕනේ. ඒගොල්ලෝ ඇත්තටම කරන්නේ ඒගොල්ලන්ගේ විදුලි බිල ගොඩක් වැඩි වෙන්න හේතුවක් නැහැ. ඒගොල්ලෝ සමාජයට ආදර්ශයක් දෙන්න ඕනේ කොහොමද මේ විදුලි බිල අඩු කරන්න කියලා කියලා. ඉතින් එහෙම නැතුව ඒගොල්ලෝ ඒ වෙනුවට මේ අපේ විදුලි බිල වැඩි කියලා ඉවරලා මේක කරලා ඇත්තටම වැඩක් නැහැ. අපි කර්මාන්ත වලට යෝජනා කරනවා පවර් වීලින් කන්සෙප්ට් එක. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ඉලෙක්ට්‍රිසිටි බිල එක ඔෆ්සෙට් කරගන්න. සූර්ය බල පැනල කොහේ හරි පොළොව මත ගහලා ඉවරලා ඒ පැනල වලින් ඒගොල්ලන්ට පුළුවන් ඒගොල්ලන්ගේ ඉලෙක්ට්‍රිසිටි බිල් එක ඩේටා බිල් එක ඔෆ් කරගන්න ඉඩ දෙන්න කියලා. සමහර වෙලාවට නයිට් ටයිම් බිල් එකත් ඒගොල්ලන්ට ඔෆ්සෙට් කරගන්න දෙන්න පුළුවන් නම් සම්පූර්ණ ඩිස්කවුන්ට් එකක් මත ඒකත් ඒගොල්ලන්ට කරගන්න පුළුවන්. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත න්ියුස් YouTube channel එක අදම subscribe කරන්න.